වාඩි ටිපන්. පරක් වෙලා තියෙන්නේ. සාදුනාදයක් පවත්වන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. රූපං ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා uppajjamana uppajjati එත්ත නිවිසමානා නිවිසති. සද්දා ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා uppajjamana uppajjati එත්ත නිවිසමානා නිවිසති. ගන්ධා ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා uppajjamana uppajjati එත්ත නිවිසමානා නිවිසති. රසාලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා uppajjamana uppajjati එත්ත නිවිසමානා නිවිසති. පොට්ටබ්බාලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා uppajjamana uppajjati එත්ත නිවිසමානා නිවිසති. ධම්මාලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා uppajjamana uppajjati එත්ත නිවසමානා නිවිසති තී. මට පුංචි කතාවක් මතක් වුණා. බණ කතාවක් නෙවෝනේ. එදා තුන්ලෝකාග්‍රෝ භාග්‍යවත් වහන්සේ තිලෝගුරු බුදුරජාණන් වහන්සේ 19 වසක් කාලය ගත කරේ කොහෙද? සවැත් නුවර ජේතවනාරාමේ. ඒ කාලේ විවිධ මිනිස්යෝ කාන්තාවෝ අනේ දුවේ කෑ ගහන්න එපා කියන පොඩි එක්කනන් මොනවද විහිළු කරන්න ඔය ඇටෙන් ඔව් පොරතල වෙන්න පුළුවන් ගෙදර ගිහිල්ලා ශබ්ද කරන්න එපා. ඉතින් ගැට කපන්න දෙන්නේ ගියා පන්සලට. කවුද? පිට්පොකට් කාරයෝ. කවුද? ලක්ෂ ගණන් මිනිස්සු වෙනවනේ. හොඳ ලස්සන බණක් බුදුහාමුදුරෝ දේශනා කරා. දැන් හිමීට දැන් දෙන්නෙක් ගාව පිටිපස්සෙන් ගිහිල්ලා හිටන් ඉන්නේ අර දෙන්න. පර්ස් එකට විදින්න. පොඩි පිහි අරන් යනවා ඒ කට්ටිය. දැලි පිහිය වගේ එකකින් කපලා ටක් ගාලා ගන්නවා. නැත්තම් සාකුඩ අත දාලා ඒ කාලේ හැටියට තියෙන ඇඳුම් වලට අත දාලා ගන්නවා. ඔය කොළඹත් ඉන්නවනේ නේද? ළඟින් ගියොත් ඇහැක් නැහැ. හාමුදුරුවෝ කියලා බලන්නෙත් නැහැ. ගෑල් ළමයි කියලා බලන්නෙත් නැහැ. බෑග් එකට අත දැම්ම ගත්තා බෑග් එකට. ගත් එක හොයන්නත් නැහැ. අපේ පොඩි හාමුදුරුවෝ කෙනෙක්ගේ ලස 3ක් විතර වටන ෆෝන් එකක් කුඩුකාරයෙක් අරන් තිබ්බා. හිතා ගන්න බැරි වුණාලු. ඒ තරම් වේගෙන් අරන් යනවා. ඔය කුඩු ගහන කට්ටියම. ඒක නම් දන්නේ එහෙමත් වෙනම ඇති. ඔව් ඉතින් ඔයකට වැඩි කතා කරොත් එහෙම කියන්න පුළුවන් ගොඩක් දේවල්. ඒක නම් මං අහලා තිබ්බේ නෑ හැබැයි. හෝමාරු කරගන්නවනේ. හොරකම් පුරුදු කරනවා කතා වලින්. ඒකයි වෙන්නේ. ඉතින් ඉස්සර තිබ්බ වෘත්තීන් තවත් තියෙනවා. වෙනස් වෙලා නැහැ. ගැට කපන්නව අදත් ඉන්නවා. ලස්සන කාන්තාවෝ ඉන්නවා. හොරකම් කරන. ඔව්. කාන්තාවද? මොනවද කරන්නේ? ඒක තමයි. ඒව ගන්නව නේද? සමහරක් වෙලාවට කෝච්චි වල තමන්ගේ බෑග් එක නෙවලු ගන්නෙ. අනුන්ගේ බෑග් කරා හරි පරිස්සම් වෙන්න ඕනේ හොරුන්ගෙන් හතුරුන්ගෙන්. ඔව්. නැති වුණාද ඔයගෙත් මොකක් හරි? ඉතින් ඒ වගේ ගැට කපන්න දෙන්නෙක් ගිහිල්ලා දැන් බලන් ඉන්න දැන් බණ අහලා සමාධිගත වෙනවනේ.
එතකොට මොනවා කැපුවත් පේන්නේ නැහැ. හිමීට තමන්ගේ ඒ කාලේ පර්ස් තිබිලා තියෙනවා. මෙච්චර දියුණු නැහැ. නමුත් ඔය සත්ත හං වලින් හදපු පර්ස් තිබිලා තියෙනවා. ඉතින් හොරු දෙන්නගෙන් එක්කෙනෙක් කොහොම හරි පර්ස් එක ගත්තා. අනිත් තොරා බරට හිත ගියා. අනිත් තොරාට බණ අහලා සෝවාන් වුණා. දැන් මම මෑණියෝකට කිව්වේ පොඩ්ඩක් ඉන්න කියලා මේ හදිසි නැතුව. බෝධි පූජා අපිට ඕන තරම් කරගන්න පුළුවන්. නේද? දහස් වාරයක් වුණත්. නම් චතුරාර්ය සත්‍ය මායя එන ඉස්සරහට. ඇවිල්ලි වෙරලා අපිට එපා කරනවා මේක. ප්‍රශ්න ඇති කරනවා. ඇයි? නිවන් දකින්න තියෙන එකම ක්‍රමය සතිපට්ඨාන. මේ වැඩි මේ දැම්මත් වැඩි බලන්නේ නැහැ කට්ටිය. අර මොකක් හරි ලෞකික පැත්තෙන් බණක් කිව්වොත් එහෙම සමාජෙට හැදෙන්න ලක්ෂ ගණන් මගෙත් බලලා තියෙන දහස් ගණන් 50000ට හැබැලුවා. නමුත් මේ වගේ දේවල් හුරු නෑ මිනිස්සුන්ට. යථාර්ථය තේරුම් ගන්න මිනිස්සු කැමති නෑ. අර සින්තටික් ලෝකයක නැත්තම් දැන් අර AI කියලා තාක්ෂණයක් තියෙනවා. දැන් මං ඊයේ දැක්කා මේ පෝසෙක් කියනවා හොඳට මිනිස්සෙක් වගේ ඇවිදිනවා. ඒවා හදපු දේවල් කාටුන් එක වගේ 3D ත්‍රිමාණයි. ඊට පස්සේ හරක් පැටියෙක් හිමීට වඩාගෙන යනවා. ඕට හොඳට නාවනවා. මේ පූජා කරන්නේ මිනිස්සුන්ට දෙන දේවල් වලට. ඊට ටික වෙලාවකින් බලද්දි මේ මස් කපනවා හරක් මස් කපනවා. ඊළඟට කුකුලෙක් දකිනවා. ඒ කුකුලට කෝල්ලයක් දීලා එන්නේ කියනවා. ඊට පස්සේ වාහනේ යනවා පෙන්නනවා. ඊට ළඟට ආවම පස්සේ බියර් වීදුරුවක්ද මොකක් හරි දීලා වසතියක් දාලා දීලා කුකුල එහෙම වැටෙනවා. ටික වෙලාවකින් ඒ පූසා ඒක කප ඉන්න කුකුල් මස් ටික. කපලා හොඳට කාලා ඉන්නවා. ඒ වගේ මිනිස් මනස පොඩි ළමයි හැම බලපුවම පස්සේ කිසිම ගාණක් නැහැ ඊට පස්සේ නේ. ඔළුවට දෙන්නේ මොකද්ද? අපි තේරුම් ගන්න ඕන බුද්ධියෙන් මේ දේවල්. නිසා ඒ කාලෙත් එහෙමයි මිනිස්සු. අර මායා කතාව වලට හරි කැමති, හොල්මන් කතාව වලට හරි කැමති. දැන් මමත් කැමති හොල්මන් කතාවට ඉස්සර. දැන් නම් බලන්නේ. ඒ කාලේ හරිම කැමති නේද? දැන් ඔය මොකක් හරි දෙයක් කියවම් පස්සේ හොල්මන් වෙනවා කියලා පස්සේ නේ. කොහොමද වෙන්නේ? අර එහෙමයි කියලා. තන්නේ ක්‍රම මවාගත දේවල් වෙන්න පුළුවන් ඒ දේවල්. ඈ දැන් අපේ ජනසුත්තිය මොනවද තියෙන්නේ මේ මහසෝනා ඉන්නවනේ. මහසෝනා කෙනෙක් ඉන්නවනේ. දැකලත් නැහැ නේ කවුද හරියට? අහලා තියෙනව නේද? මොකක්ද ඕනේ? ඊළඟට තව වෙන බෝධිලිම. දැකලා තියෙනවද? මම පොඩි කාලේ අහලා තියෙනවා ඌට කකුල් තුනයි තියෙන්නේ කියලා. තව ඉන්න මෝහිනී කියලා. දැකලා නැද්ද ඇයි? මම දැකලා තියෙනවා. ඈ? ඉතින් ඒක මට පේන්නද මම පිරිමේන්නේ. මට පේන එකක් නැහැ. රෝහිණී නම් දැකලා තියෙනවා. ඔව් රෝහිණී. ඔව්. ඉතින් ඒ වගේ අපි හිතෙන් මවාගත්ත දේවල් ගොඩක් තියෙනවා. හරි අපි ගැට කපන්නා ගාවට යමුකෝ පිට්පොකට් කාර්යය. එක්කෙනෙක් බණහලා සෝවාන් වුණා. ඔව් බණහලා. අනිත් එක්කෙනා අවධානය යොමු කරේ පර්ස් එක ගන්න. පර්ස් එක අරන් ගෙදර ගියා අමුදරුවත් එක්ක ඒකේ සල්ලි වලින් කාලා බිල විනෝද වුණා. හරියගෙන ඕන බයින්න ගත්ත හොඳටම. අද හොරකමක්වත් කරගන්න බැරුණානේ කියලා. අද අපි කොහොමද දරුවෝ කන්නේ කියලා ඇහුවා. මං කන්නේ කොහොමද කියලා ඇහුවා. නමුත් සෝවන් බඩපත් වෙලා. මම මෙතනින් කියලා දෙන්නේ මේ කාලයේ තියෙන වැදගත්කම සහ ධර්මයට හිත යොදෙව්වොත් අපිට අනිවාර්යෙන් සහනයක් සිත සාන්තියක් ඒකාන්තයෙන්ම හිමි වෙනවා. ඉතින් මෙතන දැන් මම මේ කිව්ව ළමයිට තේරුම් ගන්න දෙයක්. රූපං ලෝකේ පිය රූපං සාත රූපං ඇසට විෂය වූ රූපය. රූපය කියන්නේ නේද? ලස්සන ගෑල් ළමෙක් දැක්කොත් ලස්සන රූපයක්. හරි? නැත්තම් තේරෙන්නේ නැහනේ. නේද? දැන් ලස්සන බබෙක් දැක්කොත් මේ කට්ටියන්ට පිය රූපං සාත රූපං. දැන් මෙතන කැහැටු බල්ලා නෙවෙයි, අර කළු බල්ලා නෙවෙයි ලස්සන හුරතල් කියුට් බලු පිටියක් මෙතනට එනවා. කෙලින්ම සිල්
සිල් අරන් යද්දි බල්ලත් අරන් යාවිනේ. ඈ? පුළුම් බෝලයක් වගේ බල්ලෙක් ආවොත් එහෙම. හරි කැමති නේද? පිය රූපං සාත රූපං. රන්වන් කිනිහිරි මල් ආදීන්ගේ පැහැයක් මෙන විපරීත කල්පනාවෙන් සිතන්න ඔහුට. පිය ස්වභාව ඇත්තේද? මధుර ස්වභාව ඇත්තේද වේ. ප්‍රියයි මිහිරි. උපදනා වූ මේ ත්‍රිවිධ තෘෂ්ණාව මේ රූපෙහි උපදී. එතකොට උපන්නා වූ මේ ත්‍රිවිධ තෘෂ්ණාව මේ රූපෙහි උපදී. නැවත නැවත ඉපදීම් වශයෙන් පිහිටා සිටින්නේ මේ රූපෙහි පවතී. දැන් මම පොඩි කතාවක් කියන්නම්. බුදුහාමුදුරුවෝ කියනවා ලෝකේ ලස්සනම දේවල් වල නෙමෙයි තණ්හාව තියෙන්නේ. ඒවා බලන්න කිව්වා. අත ගන්නයි කිව්වා. ප්‍රශ්නයක් නැහැ. තණ්හාවක් ඇති කරගන්න එපා කිව්වා. අන්න ඕකයි වැඩි. අර තණ්හාව ඇති වෙන්නේ රූපේ නෙවෙයි. දැන් පොඩි ලස්සන කිරිදරුවෙක් ආවොත් එහෙම අපිට ආදරේ හිතනවා, වැළඳ ගන්න හිතනවා, ඉමින් හිතනවා. තණ්හාව ඇතිනේ කොහෙද? අපේ හිතේ. කුණුම කොටස් ටිකක් තමයි පොඩ්ඩක් හැඩවැඩ කරලා තියෙනවා පොඩ්ඩක්. නැවුම්මනේ. නේද? ඊළඟට සද්දා ලෝකේ පිය රූපං සාත රූපං. එත්තේසා තණ්හා උපජ්ජමාන උපජ්ජති. එත නිවසමාන නිවසති. කනට විෂය වූ ශබ්දයෝ ලෝකෙහි ප්‍රිය ස්වභාව ඇත්තාහුද මధుර ස්වභාව ඇත්තාහුද වෙති. අපේ සෝමාංශ නායක හඳුරන්නේ බණක් අහන්න ඕනේ කියලා බලන්න ඕනේ කියලා අපේ පුංචි එකේ අම්මෙකු තාත්තෙකු මැරෙන්න හැදුවා. ඉතින් එන්න ඕනේ කියලා. මොකද උන්වහන්සේ කටහඬ ගම්බීරයි. අස්ස බුදුරන් වහන්සේ කොහොමද තියෙන්නේ නැද්ද? වශී වෙලා. සමහර කටහඬ වලට වශී වෙනවා හිත. හිත යනවා. දැන් අර තිස්සමහරම් පොඩි හාමුදුරනේ නම පොඩි හාමුදුරනම බණ කියනනේ කවුරුත් ඉතින් ඒ බණ අහනවා නේද මං හිතන්නේ මේ ලංකාවේම කට්ටිය බණ අහනවා. ධර්ම කරුණු හින්දාම නෙවෙයි අර කටහඬ මිහිරි කියන විදිහ හුරතලේ ඇස කන නාසය දිව පිනවන්නේ. ඊළඟට හැබැයි උන්වහන්සේ පොඩි සින්දුවක් කියලා දිනවා. අන්න එතන වැරදි. අර උන්වහන්සේගේ තියෙන තරන් නැති කරනවා මේ වැඩි හිටු ඉඳගෙන. එයාට තේරෙන්නේ නැහැ සාමාන්‍යව බණ කිව්වට. දැන් අපිට නම් දෙයක් තේරෙනවා. කවුරු කිව්වත් දැනුම තියෙන නොම කියන්නේ නැහැ. ඔන්න ඔකයි වැඩි. ඉතින් මේ සරත් එහෙමයි. කාන්තාවන් කටහඬ තියෙන මිහිරි කටහඬවල්, පුරුෂයන් කටහඬවල් තියෙනවා ගැඹුරු මිහිරි කටහඬවල් තියෙනවා. ඒවට වසඟ වෙනවා. දැන් ගායකයෝ කියන්නේ ඒකනේ. අමරදේව මහත්මයා. දැන් සමහර කට්ටිය කැමති, සමහර කට්ටිය කැමති නැහැ. එහම තියෙනව නේද? දැන් රුක්මනී කටහඬ හරි ලස්සනයි. රූපෙත් ලස්සනයි. ඔය සින්දු රස විඳ ජෝතිපාල මහත්මයාගේ. සමහරක් අය කැමති, සමහරක් අය අකමැති. මොකද හිතේ මේක ඇති වෙන්නේ. එක්සන් ඇන්තනි ඊළඟට කවුද මේ දමිත්ත සංක කියලා ගායකයෙක් ආවා. මම නම් හරි කැමති. මට හම්බුණත් එක්ක මිහිරි කටහඬක්, ලයන්විත කටහඬක් තියෙන. මොකද ඒක තමයි අන්න පිය රූපං සාත රූපං. එතකොට රූපං කියන්නේ එතන ස්වરૂපයක් කියලා කියන්නේ. එතන රූපං කියන්නේ ස්වરૂපයක්. හරි. කනට විෂය වූ ශබ්දය ලෝකෙහි ප්‍රිය ස්වභාව ඇත්තාහුද මధుර ස්වභාව ඇත්තාහුද වෙති. හරි. ඊළඟට ගන්ධා ලෝකයේ පිය රූපං සාත රූපං එත්තේසා මානා එත්තේසා තණ්හා උපජ්ජමාන උපජ්ජති එත්ත නිවසමාන නිවසති. නාසයට විෂය වූ වැරදි ගන්ධයෝ. ගන්ධයෝ කියන්නේ මොකද්ද? හරිම ගඳක් එනවා කියලා කිව්වනේ. මතකද ඒ දවස්වල? නාමලේ මහත්මයා මේකේ තිබ්බේ ගඳ? ඔව් මාස ගාණක් තිබ්බා. අන්තිමේදී ගඳ ඇවිල්ලා මට ගාණක්වත් ගියේ නැහැ. දෙකම මේ ඒකට එනවා දැන්. ගඳ සෝද දෙකමයි ගන්ධෝ කියලා කියන්නේ. ඇයි? කායෝ jigojjo සකලෝ දුගන්ධෝ. ගච්ඡanti සබ්බේ මරණං අහංච. ගන්ධා කියලා කියන්නේ
ගන්ධ සුවඳ දෙකමයි යද? ඊළඟට සුගන්ධං සීතලං කප්පං කියලා කියන්නේ. නාසයට විෂය වූ ගන්ධය මේ ලෝකේ ප්‍රිය ස්වરૂපයේද මధుර ස්වરૂපයේද වෙති. ඔන්න ඒ කාලේ දිද්දිනි ආරන්නේ මම දවසක් ගියා. අවුරුදු මහණලා දැන් 17ක් විතර ඉන්නවනේ. 13කට 15කට කලින් ගියේ. හැන්දෑවේ පුදුම පුසුමක් එනවා. හම්බෙලෝ දෙවියෙක්වත් ඇවිල්ලාද කියලා. බලාගෙන යද්දි මොකද්ද? දිග හඳුන් කූරක්. පත්තු කරලා පුදුම සුවඳයි ඒක ඈ. රුපියල් 100ද? ඒ කාලේ 20ක් විතර ඇති මං හිතන්නේ. ඒ උන්වහන්සේ රටින් එහෙම හම්බ වෙනවා. බොහොම සිල්වත් දුන්න ස්වාමීන් වහන්සේලා හිටියේ කාලේ. අදත් ඉන්නවා. ඉතින් එතකොට පිය රූපං සාත රූපං ප්‍රියයි මధుරයි මිහිරි. මොකද්ද? නිකම් මේ සුවඳ. සමහර සුවඳ තියෙනවා නේද? සෙන්ට් එහෙම පාවිච්චි කරන මේ කට්ටියනේ. දැන් නැද්ද? ඉස්සර සෑම් බෝතල් හදාගෙන ගියනේ. සමහර පොඩි හාමුදුරුවෝත් හිටපුව මම ගහනවා මම දැකලා තියෙනවා. ඊට පස්සේ හරි අමාරුයි අපිට යන්න ළඟින්. ගඳ නෙවෙයි එතකොට අර වෙන සැරයක් නෙන්නේ. ගැලපෙන්නේ නැහැ ඒක. ඊළඟට සමහර නෝනලා දන්නේ නැහැ සෙන් පාවිච්චි කරන්න. මට ඔය කියලා දෙන්න බෑ මෙතන. හලාගෙන යනවා ඔළුවෙත් එක්කම. නාගෙන යනවා. එතකොට මෑණියෝ දන්නවනේ වැඩේ. ඊට පස්සේ ළඟින් යන්න බෑ. සමහර නාන්නෙම නැතුව ඉඳලා හතියක් විතර ඕක හලන් යනවා. කොහොමද එතකොට සැප? ඔළුව කැක්කම හැදිලා අපිට ඉස්පිරිතාලේ යන්න වෙනවා. ඊළඟට මේ තෘෂ්ණාව මේ ගන්ධයේ විශේෂ උපදී. ගන්ධ විශේෂ උපදී. නැවත නැවත එපදීම් වශයෙන් පවත්නි මෙහි පවතී. රසාලෝකයේ පිය රූපං සාත රූපං. එතේසා තණ්හා uppajjamana uppajjati. නිවසමාන නිවසති. එහෙනම් මේ දිවට විශේෂ රසය ලෝකේ පිය ස්වභාවයේද මధుර ස්වභාවයේද වෙති. උපදනව මේ තෘෂ්ණාව මේ රසයේ විශේෂයි උපදී. නැවත නැවත එපදීම් වශයෙන් පිටා සිටින්නේ. මෙහි පිටා සිටි. ඒ කියන්නේ මාර අන්නාසිකඩි කතාව කිව්වනේ මෙහි. පුදුම රසයි ඈ. අන්නාසිකඩි. අපේ මෑණියෝ කෙනෙකුත් දවසක් දාන ටිකක් හදලා මට දුන්නා. මට නම් දිව්‍ය ලෝක රස කියලා හිතුණා. පුදුම ඇලීමක් ඇති වුණා. මම මේ බොරු කියන්නේ නැහනේ. හිතට ආපු දෙයක්. එතකොට එතන මොකද්ද උනේ? පිය රූපං සාදර ප්‍රියයි මිහිරි. එත්තේසා තණ්හා නිවිසමානා නිවිසති uppajjamana uppajjati එත්ත නිවිසමානා නිවිසති. ඉපදුනා එතන රැඳී හිටියා. තේරෙනවද මං කියන්නේ දැන්? හරි. මම උදාහරණ කියන්නේ නැත්තම් මේක ඔලුවට යන්නේ නැහැ. ඊළඟට පොට්ටබ්බා ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා uppajjamana uppajjati එත්ත නිවිසමානා නිවිසති. يعني ශරීරයට සැපවත් ස්පර්ශයන් තියෙනවා ඈ. දැන් මේ මහන්සිලා ගිහිල්ලා කවුරු ඔලුව මසාජ් කරන්න කොහමද ඈ? මට නම් මොකක්ද දන්නද වෙන්නේ? ෂෙනෙකුව නින්ද යනවා ඈ. එනවනේ. දැන් මේ මිනි බිරියානි කියලා කරගන්න ඕනේ නේද? ඔලුව මසාජ් කරගන්න ඕනේ නෑ කියන්න එපා. නැද්ද? පුතේ පොඩ්ඩක් ඔලුව පොඩ්ඩක් අල්ලන්න ගියාම පොඩි අත් වලින් කරද්දී ඕ හැම නින්ද ගියා. එතකොට එතන සනීපයක් දැනෙනවනේ. හොඳටනේ. සනීපෙත් එක්ක මොකද වෙන්නේ? තණ්හාව ඇති වුණා, පැවතුණා. ඕකයි. ඊළඟට අෂ්ටව්‍ය විශේෂයි. උපදී නැවත නැවත ඉපදීම් වශයෙන් පවත්නි මේ ඇතුළත්ව පවතී. ඒ කියන්නේ උපදිනවා, පවතිනවා. ධම්මාලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා uppajjamana uppajjati එත්ත නිවිසමානා නිවිසති. ඊළඟට සිතට විශේෂ වූ ධර්ම ලෝකයේ දැන් බලන්න පොඩි සියුම් කාරණයක්. හොඳට ඇස්සලා බලන්න මේක කතාව. කන් යොමු කරන්නකෝ. සිතට අරමුණු වෙන්නේ මොනවද? අපි හීනේ
හීන දකින්නනේ. කෑම කනවා, කට්ටියත් එක්ක ගමන් යනවා. වන්දනා ගමන් යනවා නේද? ඇත්තට තියෙනවද? ඒ මොනවද? ආරමුණු නැත්තම් ධර්මිය ඔය තියෙන්නේ. හොඳට මතක තියාගන්න. දැන් නිවනක් ධර්මයක් අපිට හිතටයි වැටහෙන්නේ. මේ පරිසරයේ තියෙන දෙයක් නෙවෙයි. රූපයක් වගේ සද්දයක් වගේ නේ. ඒකනේ මේ අල්ලගන්න අමාරු අපිට. සිතර මොකද ධර්මණු වෙන්නේ? ධර්මිය අරමුණු. ධර්මය අපිට පේන්නේ නැහැ ඒවා. ඈ හීනෙන් කවුරු හරි ඇවිල්ලා මොන හරි ඔය කටේ ඔබනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඈ මෑණියෝ ගෙබුවනේ කටේ. ඈ ඊට පස්සේ මොකද වෙන්නේ? බඩරි දෙනවා. බඩේ අමාරු. ඇයි අර? එහෙම අමනුෂ්‍යව කවපුවාම බඩේ අමාරුවක් හැදෙනවලු. මනසට වැටුණානේ ඒක. ඒ රූපය ඇවිල්ලා ධර්මයක් විතරයි. මොකද්ද ප්‍රශ්නේ? යන්න ඕනද? ඊළඟට ධම්මාලෝකයේ පිය රූපං සාත රූපං. දැන් Taman කැමති කෙනෙක් ඔන්න හීනෙන් පේන 3-4 වතාව දවසට පේන්න පුළුවන්. සතියේ දේවතාව 3 වතාව පේන්න පුළුවන්. එයා එනවද ළඟට නැහැ. මම පුංචි කතාවක් කියන්නද? එපාද? ඔන්න මම ගල්දු ආරන්ට ගියා මහාන වෙන්නේ කියලා. දැන් අවුරුදු 18ක් විතර වෙනවා මට 22ක් වගේ වුණේ 23ක් වුණේ නැහැ. එතකොට ආව කල්ලු උස මහත මාමා කෙනෙක්. මෙයා බලද්දි මහානලා සිවුවරපෙක් කෙනෙක්. අවුරුදු 13 වෙනි තමයි මහානලා තියෙන්නේ. කියපු හැමදේම මෙතන කියන්නත් බෑ. කොහොම හරි හොඳ තිස්ස මහ රාම පැත්තම ගොඩක් නිමල වාරණ සේනාසනේ ඉඳලා තිනවා. කොණ්ඩේ සුදුයි කළුයි උස මහතයි. ඒ කැපකරු වශයෙන්. කොච්චර සිවුර ඇරලා හිටියත් ගිහි වෙලා හිටියත් ශාසනයට ආදරේ කැමති. ඒ නිසා ඔය ආරණ්‍ය ගානේ ඉන්නවා. ඉතින් මේ මහත්තයා අවුරුදු 17න් විතර ඉන්ඩම් බැරුව ගිහිල්ලා මේ ඉස්සරහට තිබ්බ අඩිය පිටිපස්සට ගන්න නැහැ කියලා අදිෂ්ඨානෙන් මහන උනේ. නමුත් ඉන්ඩම් බැරුව ගියා. ඉතින් එයාගේ තරුණ කාලෙද්දී කොහොම හරි කියලා විවාහයක් කරගත්තා. විවාහ වෙලා අවුරුදු 40 ගාණෙන් ආපහු මහණ වුණා ඔක්කොම අතහැරලා. ඊට පස්සේ මදුරු වගේ දෂ්ට කරලා ලංකාවේ දෙන්නලු බේරගත්තේ එකකින්. එහෙම කියනවා. දෙවෙනියට බේරගත්ත කෙනාට කියන්නේ. කොහොම හරි ඔහම මදුනාගල කැලේ. ආරන්නේ දල් ගුහාවක මෙයා බණ භාවනා කරගෙන ඉඳලා තියෙනවා. මම කිව්වද කතාව? නෑනේ. ඔය නමතක වෙලා මම කිව්වා වෙන්නේ නේ කලින්. හරි. ඊට පස්සේ මෙයා මෙහෙම ඉද්දී මෙයා බණ භාවනා කරගෙන ඉන්නවා. අම්මා ගොඩක් කාලෙකින් කතා කරන්න විදිහක් නෑ. මේ ෆෝන් නෑ අපිට වගේ. මහා කැලේ සිග්නල් උත් නෑ, ෆෝන් උත් නෑ. ඒක දුෂ්කරයිනේ. පුතේ කියලා කතා කරලා දොරට තට්ටු කරලා ගල් ගුහාවේ. ඊට පස්සේ අක්කන දන්නවනේ කතාව. දොර මතක නැද්ද? ඊට පස්සේ දොර ඇරලා. තන්නේ කරම අම්මලු. හැබැයි ළමෙක් වඩන් ඉන්නවලු. ඈ? හදිසි නැතු ඉන්නකෝ. කියන්න. හැබැයි ළමයාගේ තන්නේ කර ඇඟ පුරාම මයිල්ලු. මයිල් ඇදිලා. යක්ෂ පැටියෙක් වගේ. අම්මේ මේ ළමයාගේ මොකද මෙච්චර මයිල් කියලා ඇහුවලු. ඔව් හාමුදුරු ස්වාමීන් වහන්සේ. දැන් ඉතින් ගිහි වෙලා ඉන්නේ. දැන් නම් අපවත් නැති වෙලක් දන්නේ නැහැ ඉතින්. දැන් ගොඩක් කාලේ අවුරුදු 20ක් 15ක් විතර උනානේ හම්බෙලා. 18ක් විතර. ඊට පස්සේ අර ළමයා කකුල් දෙකෙන් ඔහම අල්ලගෙන කකුල් දෙක ඈත් කරාලු දෙකට ඉරුණොල් ළමයා. ඊට පස්සේ මේ කෑල්ල මං කන්නම් මේකට තෝ කාපිය කියලා ළමයාගේ කෑල්ලක් මස් කෑල්ලක් කටේ ගැහුවලු. සතියක් විතර කන්න බැරුව හිටියලු. ඒ වගේ සමහරක් වෙලාවට ඇත්තට නොවෙන්න පුළුවන්. ඒක භූත බලවේගයක් වෙන්න පුළුවන් හිතා ගන්න අමාරුයි. නමුත් ඒ මනසට පේන ධර්මය මන හිතන විදිහට ආරමුණු නේ සැබෑවට නොපෙනෙන්න පුළුවන්. ඔය කතා කොච්චරවත් තියෙනවා මම පස්සේ කියන්නම්. දිගටම රැඳී දින්න. එතකොට ධම්මා ලෝකේ පිය රූපං සාත රූපං. සිතට විෂය වූ ධර්මිය ලෝකේහි ප්‍රිය ස්වરૂපයේද මధుර ස්වરૂපයේද වෙති. උපදනා වූ මේ ත්‍රිවිධ තෘෂ්ණාව මේ ධර්ම විශේෂ උපද නැවත ඉපදීම වශයෙන් පවති. පවත්නි මෙහි නැවත ඉපදීම වශයෙන් පවත්නීය. බාහිර ආයතන ෂට්කයයි. එතකොට
ඒකත් අවසන්. ඒ කියන්නේ ආධ්‍යාත්මික ආයතන කියලා කියන්නේ මොනවද? ඇස කන නාසය දිව ශරීරය මන. බාහිර කියන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්මය. ඒ මනසට ගෝචර වෙන්නේ අර අල්ලන්න බැරි අපිට මනසට ගෝචර වෙන දේවල් විතරයි. එහෙනම් අද දවසට මේ ඇති විශේෂයෙන්ම මේ අවස්ථාවේදී පැය දෙකකට අධික කාලයක් මහා සතිපට්ඨාන දේශනාවේ උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පැහැදිලි කරමින් දේශනා කරා. ඉතින් අපටත් විශාල කුසලයක් වගේම මේ අද විශාල සිරි පිරිසක් මෙතන සැපත් වුණා.